බව්වන්ට ගල් වලින් ගහන්නේ නෑ දන්නවද? ඇයි දැන් ඔයා කියන්නේ බව්වන්ට ගල් වලින් ගහන්නේ පව් නෑ කියලාද? චූටි කලකින් උනා රිදෙනවනේ. ආ ගහන්නේ නෑ හොඳේ කළුවට තවත්. ආයි ගහනවා? එපා පව්නේ. ආයි ගහන්නේ ආයි ගහන්නේ කළු පව්. නැත්තේ මොකෝ පව් කළු. පව් කළු ආ ගහන්නේ නෑ. පව්නේ. ඔයා යාට ආදරේ නෑ. ඔයා කළුට ආදරේ නෑ? කළු පව්. ඔයා එනකොට නැට්ටවන්න ඕනේ කළු. ඔයා එනකොට කළු මෙහෙම නැට්ටවන්න ඕනේ. ඒ ඔයාට ආදරේ හින්දා. පව් අනේ කළුට ගහන්න එපා හොඳේ. සෝරි කියන්න කළුට. ගියා. ගියාට කමක් නෑ ඔයා කියන්න කළුට සෝරි කියලා. සෝරි. සෝරි කළු ගියා. සෝරි සෝරි සෝරි. ආ ආයි ගහන්නේ නෑ නේ? හොඳ මැනික..